ගොඩාක් අය දාලා තියෙන කමෙන්ට් වල තියෙනවා මේ බයික් එක අපේ එකමෙත් බයික් එකක් තියෙනවා මේ ඉල්ලුවට දෙන්නේ නැහැ කියලා. ඒකට හේතුව ඒ කියන්නේ සාමාන්‍ය අපේ බයික් වල වැදුනොත් ඒ කියන්නේ සාමාන්‍ය හදලා දෙන්නේ නැහැ ඇත්තටම. අපි බයික් එක දෙනකොටම හරි ඒක අවුලක් නැහැ කියලා යනවා. සමහර අය යනවා වේගෙ මේ අපිට දරා ගන්න බෑ මේ අපි ජීවිතේට එහෙම රේස් කරලා නැහැ. සමහර අය ඇවිල්ලා රේස් කරනවා අධික ලෙස. එහෙම කරන්න එපා කවදාවත් බයික් එක ආසාවට පදිනවා නම් පොඩි වටයක් ගිහින් සමහර අය කිලෝමීටර් යනවා 10ක් විතර. අපි ඉන්න ඕනේ පැය ගණන්. එහෙම කරන්න එපා. ඒ කියන්නේ ඔය දෙන්නේ නැති හේතුව තමයි ඒගොල්ලෝ දෙන්නේ නැති උන්ට බයින්න එපා. මොකද මේ ඒකට හේතුව උන් දන්නවා උන් හැප්පිලා මාස ගණන් ගැරේජ් වල දාලා සත පහක්වත් අතින් දෙන්නේ නැතුව හදාගෙන. එන්නේ හැප්පුණාට පස්සේ අරන් ගියපු එක්කෙනා හදලා දෙන්නේ නැහැ. හරි මචං කියනවා එච්චරයි. එහෙනම් එහෙම කරන්න එපා. මේ ඇයි ඉතින් ඒ කියන්නේ Taman ආසයි තමයි. ඒ වුණාට Tamanට ගන්න බෑ. ඒ කියන්නේ Taman ගන්න try කරන්නේ නැත්නම් ඒක ඇත්තටම බාල්දු වෙන්න ඕනේ නැහැ. Taman අරන් ඒක තමන් පදින්නේ. ඒක තමයි සතුට තියෙන්නේ. අනුන්ගේ එකක් දිහා බලලා උන්ට බැන බැන මේ අරූ මෙහෙමයි මූ මෙහෙමයි ලෝභකම දෙන්නේ නැහැ. ඒක නෙමෙයි හේතුව. හේතුව වැදුනොත් කවුරුත් හදලා දෙන්නේ නැහැ..